Hi, my dear Wow English followers. How are you? And I hope you're doing really well. So, in today's lesson, I'm going to teach you the conditional sentences or the clauses. අද lesson එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න හිතුවා if clauses ගැන. එහෙමත් නැත්නම් අපි කියනවා conditional clauses, conditional sentences කියලා කියනවා. එහෙනම් අද lesson එකෙන් අපි ඉගෙන ගමු මොනවද මේ if clauses කියන්නේ කියලා. දැන් අපි සිංහල meaning එක මෙහෙම හිතුවොත් ඔයා ගියොත් මාත් එනවා. එහෙනම් මම එන්නේ එයා ගියොත් විතරයි. එයා ගියේ නැත්නම් මම එන්නේ නැහැ. එතකොට මම එනවා කියන action එක සිද්ධ වෙන්නේ තවත් action එකක් සිද්ධ වුණොත්. ඔයා ගියොත් තමයි මම එන්නේ. යම් කිසි ක්‍රියාවක් සිද්ධ වෙන්න ඕන. ඒකට අදාළ අනිත් result එක එහෙමත් නැත්නම් අනිත් action එක සිද්ධ වෙන්න නම්. එතකොට යම් කිසි ක්‍රියාවක හේතුවක් නිසා තවත් ක්‍රියාවක් සිද්ධ වෙනවා. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී අපිට මේ if clauses එහෙමත් නැත්නම් conditional clauses use කරන්න පුළුවන්. තවදුරටත් ඔයාලට මේක පොඩ්ඩක් විස්තර කරලා කියනවා නම් we use these conditional clauses to communicate that something is true and happens only if something else is true and happens. යම් කිසි දෙයක් සත්‍යයි එහෙමත් නැත්නම් යම් කිසි දෙයක් සිදු වෙනවා කියලා අපි කියන්නේ තවත් යම් කිසි ක්‍රියාවක් සත්‍ය නම් හෝ තවත් යම් කිසි ක්‍රියාවක් සිද්ධ වෙනවා නම්. එහෙනම් මෙන්න මේ විදිහට අපි actions දෙකක් ගැන කතා කරනවා. එක ක්‍රියාවක action එක නිසා තවත් ක්‍රියාවක් result එක විදිහට සිද්ධ වෙනවා. මම ආවොත් ඔයත් එනවා. එහෙමත් නැත්නම් ඔයා ආවොත් මමත් එනවා. එහෙනම් යම් කිසි ක්‍රියාවක් සිද්ධ වෙන්න ඕන තවත් ක්‍රියාවක් තවත් action එකක් ඒකේ result එක විදිහට එන්න. මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී තමයි එහෙනම් අපි conditional clauses use කරන්නේ. conditional clauses ගත්තාම අපිට එක කොටස් හතරකට බෙදන්න පුළුවන්. We can categorize these conditional clauses or these conditional sentences into 4 categories. First one, zero conditionals. අපි එහෙමත් නැත්නම් මේකට factual conditionals කියලාත් හඳුන්වනවා. ඊළඟ category එක තමයි first conditionals. ඊට පස්සේ second conditionals තියෙනවා, third conditionals තියෙනවා. එහෙනම් මෙන්න මේ 4 categories අද අපි lesson එකෙන් ඉගෙන ගමු. මුලින්ම අපි කතා කරමුකෝ zero conditionals එහෙමත් නැත්නම් මේ factual conditionals ගැන. So we use these zero conditionals to express truths and facts. අපි මේ zero conditionals use කරන්නේ යම්කිසි සත්‍ය දෙයක් එහෙමත් නැත්නම් යම්කිසි fact එකක් යම්කිසි කරුණක් මොන හරි නිශ්චිත කරුණක් ප්‍රකාශ කරද්දී අපිට මෙන්න මේ zero conditionals use කරන්න පුළුවන්. මේ zero conditional එක use කරලා අපි sentences ගොඩනගා ගන්න structure එක බලන්න කලින් example sentences එකක් බලලා ඒක හරහා අපි බලමු කොහොමද මේ zero conditionals වල structure එක ගොඩනැගිලා තියෙන්නේ කියලා. ඔයාලා හිතන්න මම මෙහෙම කියනවා. If the wind blows, the trees move. If the wind blows, the trees move. සුළඟ හැමුවොත් ගස් සෙලවෙනවා. සුළඟ හැමුවොත් ගස් සෙලවෙනවා. එතකොට ගස් සෙලවෙන්නේ මොකක් වුණොත්ද? සුළඟ හැමුවොත්. If the wind blows. මෙතන බලන්න the wind. wind කියන එක අපි singular pronoun එකක් විදියට අරගත්ත නිසා තමයි blow කියන ක්‍රියාපදයකට s එකක් දාලා third person singular කරලා තියෙන්නේ. එනිසා if the wind blows the trees move. The trees move. එහෙනම් මෙතනදී කියනවා සුළං හැමුවොත් තමයි ගස් සෙලවෙන්නේ. සුළං හැමුවොත් තමයි ගස් සෙලවෙන්නේ. ඒක action එකක් වෙන්න ඕන. ඒකේ result එක අපිට පේන්න නම්. දැන් මෙතන බලන්න if the wind blows කියලා කමා එකක් තියෙනවා. ඊට පස්සේ තමයි තියෙන්නේ the trees move. එහෙනම් මෙන්න මේ if the wind blows කියන මේ phrase එක අපි dependent clause එකක් විදිහට තමයි ගන්න. එහෙමත් නැත්නම් අපි මේකේ if තියෙන නිසා මේකට if clause එක කියලා කියනවා. ඒ වගේම dependent clause එක කියලාත් කියනවා. මේ නම් මතක තියාගන්න. The trees move. ගස් සෙලවෙනවා කිව්වහම මම මෙහෙම කියනවා යට. මම මුකුත් කියන්නේ මම ඔයාලට කියනවා the trees move. එතන ඒ වාක්‍ය සම්පූර්ණ අර්ථයක් ගෙන දෙන සම්පූර්ණ වාක්‍යයක්නේ. ඒක complete sentence එකක් නේද? එහෙනම් ඒ වාක්‍යෙට තනිවම ඉන්න පුළුවන්නේ. ඒ නිසා අපි මෙන්න මේ clause එක independent clause එකක් කියලා හඳුන්වනවා. එහෙමත් නැත්නම් අපේ main clause එක කියලා හඳුන්වනවා. එහෙනම්
මෙන්න මේ sentence එකේ if එකත් එක්ක තියෙන clause එක if clause එක හැමත් නැත්නම් dependent clause එක කියලා හඳුන්වනවා. ඊට පස්සේ මේ the trees move කියන කොටස අපි independent clause එක හැමත් නැත්නම් main clause එක කියලා හඳුන්වනවා. මතක තියාගන්න මේ clauses දෙකට කියන නම්. මේකේ structure එක ගත්තහම අපිට if කියන conjunction එක ඇවිල්ලා තියෙනවා. if වලට පස්සේ අපිට present tense තමයි use වෙලා තියෙන්නේ. සරල වර්තමාන කාලය. නේද? The wind blows. blows ක්‍රියාපදයකට s එකතු වෙලා singular pronoun එකක් නිසා wind කියන්නේ අපි සාමාන්‍යයෙන් ඒකවාචී කියලා තමයි අරගෙන තියෙන්නේ. ඒ නිසා present tense තමයි use වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි independent clause එක අපේ the trees move කියන එකත් present tense එකකින්ම තමයි තියෙන්නේ. එහෙනම් මතක තියාගන්න zero conditional වලින් ඔයාලට වාක්‍යයක් ගොඩනගන්න වුණොත් if එකත් එක්ක present tense use කරනවා සහ independent clause එකකට ඔයාලා present tense ම තමයි use කරන්න ඕන. මේ dependent clause එකයි independent clause එකයි පටල ගන්න එපා. මේ දෙකට කියන නම් හොඳට මතක තියාගන්න. මොකද නැත්නම් මම independent clause එකට present tense use කරනවා කිව්ව ගමන් ඔයා පැටලෙනවා. ඔයා confuse වෙලා යනවා. මොකක්ද independent clause එක මොකක්ද dependent clause එක කියලා. ඒ නිසා හොඳට confusions නැතුව මේ clauses දෙකට කියන නම් හොඳට මතක තියාගන්න. අපි තව example sentence එකක් බලමු. If you stand in the rain, you get wet. ඔයා වැස්සේ හිටියොත්, ඔයා වැස්සේ හිටගෙන හිටියොත්, ඒ කියන්නේ ඔයා වහින වෙලාවක එළියේ හිටියොත්, you get wet. ඔයා තෙමෙනවා. බලන්න you get wet. present tense use කරලා තියෙන්නේ. If you stand in the rain. එතනත් present tense තමයි use කරලා තියෙන්නේ. එහෙනම් මතක තියාගන්න zero conditional එකේ අපේ clauses දෙකම present tense එකෙන් තිබිය යුතුමයි. ඊගාවට අපි කතා කරමුකෝ first conditional sentences ගැන. අපි මොන වගේ වෙලාවටද මේ first conditional එක use කරන්නේ? We use these first conditionals to express future consequence of a realistic possibility. future consequence එකක් ගැන තමයි අපි කතා කරන්නේ. අනාගතයේදී සිදුවෙන්න තියෙන විපාකයක් ගැන, ප්‍රතිවිපාකයක් ගැන. අනාගතයේදී සිදුවෙන්න තියෙන result එකක් ගැන අපි කතා කරනවා. හැබැයි මේ අපි කතා කරන result එක එහෙමත් නැත්නම් අපි මේ අනාගතයේදී කතා කරන මේ විපාකය consequence එක realistic possibility එකක්. realistic කියලා කියන්නේ ඒ දේ ඇත්ත. ඒ දේ වෙන්න පුළුවන්. අපි මේ imagine කරන දෙයක් නෙමෙයි. ඇත්තටම මේ දේ වෙන්න පුළුවන්. එක්සැම්පල් එකකට ගිහිල්ලා බලමු. එතකොට ඔයාලට තවත් පැහැදිලි වෙයි. මම කියනවා if she leaves soon. If she leaves soon, she will catch the train. If she leaves soon, she will catch the train. දැන් මෙතන බලන්න if she leaves soon. ඇය ඉක්මනටම මෙතනින් පිටත් වුණොත් she will catch the train. ඇය train එක අල්ලගනි හරි වෙලාවට. එහෙනම් ඇය දැන් මේ වෙලාවට ඉක්මනින් පිටත් වුණොත් විතරයි යාට train එක catch කරගන්න වෙන්නේ. එහෙනම් අපි මේ train එක catch කරගන්න යාට පුළුවන් වෙනවා කියන future consequence එකක් ගැන අනාගතයේදී සිදුවන දෙයක් ගැන කතා කරනවා. හැබැයි ඒ අනාගතයේදී සිදුවෙන්න තියෙන දෙයක් ගැන කතා කරාට ඒක realistic possibility එකක්. ඒක ඇත්ත. ඒක වෙන්න තියෙන හැකියාව වැඩි. මොකද ඇය දැම්ම ඉක්මනින්ම පිටත් වුණොත් ඇයට train එක catch කරගන්න පුළුවන්. කෝච්චියට ගානට වෙලාවට යන්න පුළුවන්. එහෙනම් realistic possibility එකක් තමයි එතනදී තියෙන්නේ. යම්කිසි සිදුවීමක් සිදුවෙන්න තියෙන possibility එක විය හැකියාව වැඩි. If you drop the glass, it will break. ඔයා glass එක බිම දැම්මොත් it will break. එහෙනම් it will break එක කැඩෙයි. අනිවාර්යෙන් ඔයා glass එක බිම දැම්මොත් අනිවාර්යෙන් ඒක කැඩෙනවා. මොකද glass එකක් කියලා කියන්නේ ඒක වීදුරු වලින් හදලා තියෙන්නේ. ඒක බිම දැම්මොත් එතකොට අනිවාර්යෙන් කැඩෙනවා. එතකොට අපි future consequence එකක් ගැන කතා කරනවා. හැබැයි ඒක realistic possibility එකක්. ඒක වෙන්න තියෙන හැකියාව වැඩි. ඒකේ තියෙන සත්‍ය බව වැඩි. මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී අපි first conditionals use කරනවා. මේකේ structure එක බැලුවහම if එකට පස්සේ අපිට අවිලා තියෙන්නේ if she leaves soon. එපත් නැත්නම් අපි කියන if you drop the glass. එහෙනම් if කියන conjunction එකට පස්සේ present tense use වෙලා තියෙන්නේ. independent clause එකේදී මොකද වෙලා තියෙන්නේ? subject එකට පස්සේ will ඇවිල්ලා තියෙනවා. will වලට පස්සේ base verb එක අපේ ක්‍රියාපදයේ මූලික ස්වරූපය ඇවිල්ලා තියෙනවා. එහෙනම් will එක base verb එක ආවා කියන්නේ එතන future tense නේද? එහෙනම් ඉබේම future tense ඇවිල්ලා. එහෙනම් if තියෙනවා present tense එකත් එක්ක dependent clause එකේ එහෙමත් නැත්නම් if clause එකේ අපේ independent clause එකේ තියෙන්නේ future tense වාක්‍යයක් will එක. එහෙනම් මෙන්න මේක තමයි first conditionals හදන structure එක.
ඊගාවට තියෙනවා අපිට second conditional එක. අපි මේ second conditional එක use කරන්නේ මොන වගේ අවස්ථාවන් වලදීද මොන වගේ context එකක් යටතේද කියලා බලමු. It's used to express the consequence of an unrealistic action or a situation in the present or in the future. ඒ කියන්නේ අපි එක්ස්ප්‍රෙස් කරන්නේ මෙතන consequence එකක් ගැන. යම්කිසි විපාකයක් ගැන යම්කිසි result එකක් ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. හැබැයි එතනදී ඒක unrealistic action එකක් එහෙමත් නැත්නම් unrealistic situation එකක්. වෙන්න බැරි ඇත්ත නොවන සිදුවීමක් හෝ action එකක් ගැන එහෙමත් නැත්නම් යම්කිසි situation එකක් ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. දැන් මම සිංහලෙන් මෙහෙම කියනවා. මට ඩොලර් බිලියනයක් තිබුණා නම් මම හඳට ගිහින් travel කරලා ඒවි කියලා කියනවා. එතකොට මෙතනදී unrealistic action එකක් ගැන එහෙමත් නැත්නම් unrealistic situation එකක් ගැන නේද අපි කතා කරන්නේ. real නැහැ මේක. ඇත්ත situation එකක්, ඇත්ත action එකක් ගැන නෙමෙයි අපි කතා කරන්නේ. ඒ කියන්නේ දැන් අපි මෙතනදී කියනවා මට ඩොලර් බිලියනයක් තිබුණා නම්. එතකොට මට ඩොලර් මිලියනයක් තියනවද? නැහැ. මට ඩොලර් බිලියනයක් නැහැ. එතකොට මම කතා කරන්නේ වෙන්න බැරි දෙයක් ගැන. වෙන්න බැරි දෙයක් ගැන කියන්නේ මං ගාව දැන් එච්චර සල්ලි ප්‍රමාණයක් ගන්න නැහැ නිසා unrealistic situation එකක් ඇත්ත නොවන නේද? ඇත්ත නොවන situation එකක් action එකක් ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී අපි second conditional එක use කරනවා. දැන් කොහොමද අපි මේ sentence එකම English වලින් කියන්නේ? If I inherited $1 billion I would travel to the moon. If I inherited මට තිබුණා නම් මට සතුව තිබුණා නම් කියන අදහස තමයි inherited වල තියෙන්නේ. හරි? If I inherited $1 billion I would travel to the moon. මම හඳට ගිහින් travel කරලා ඒවි කියලා කියනවා. තවත් example එකක් බලලම අපි structure එකට යමු. If I was taller I would buy this dress. If I was taller I would buy this dress. මම උස වුණා නම් මම මේ ඩ්‍රෙස් එක මිලදී ගනීවි. එතකොට මම උසද නැහැ. unrealistic action එකක් ගැන එහෙමත් නැත්නම් situation එකක් ගැන කතා කරනවා. මෙතනදී බලන්න structure එක ගත්තාම අපේ if clause එක හැදිලා තියෙන්නේ past tense එකෙන්. I was taller. If I was taller මම උස වුණා නම් past tense එක. If I inherited $1 billion මට $1 billion තිබුණා නම් එහෙනම් past tense එකෙන් තමයි අපේ if clause එක dependent clause එක තියෙන්න ඕන. independent clause එක ගත්තාම independent clause එකේ නම් subject එක තියෙනවා. ඊට පස්සේ would තියෙනවා. would වලට පස්සේ අපේ verb එකේ base form එක තමයි use කරලා තියෙන්නේ. would කියලා කියන්නේ model verb එකක්. සාමාන්‍යයෙන් would, should, could, must, shall මේ වගේ අපි model verbs කියලා හඳුන්වනවා. මේ model verbs එක නිතරම sentence එකකදී model verb එකට පස්සේ එන්නේ base verb එක. එහෙනම් would වලට පස්සේ base verb එක එන්නේ අපේ independent clause එකේ. ඊට පස්සේ අපි බලමු third conditional එක ගැන. third conditionals අපි use කරන්නේ මොන වගේ වෙලාවටද? We use the third conditionals to imagine a different past. අපි imagine කරනවා මෙතන different past. වෙනත් ඒ කියන්නේ වෙනස් අතීතයක් ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. වෙනස් අතීතයක් කියලා කියන්නේ අතීතයේදී ඇත්තටම අපිට සිදුවෙච්ච දෙයක් තිබුණ දෙයක් ගැන එහෙම නෙමෙයි කතා කරන්නේ. හැබැයි අපි ඉමේජින් කරනවා අතීතයේදී වෙලාවක මෙන්න මෙහෙම වෙන්න තිබුණා කියලා කතා කරනවා. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී තමයි අපි මේ third conditional එක use කරන්නේ. So we imagine a change in the past. අපි imagine කරනවා, අපි guess කරනවා මොනවා හරි අපේ තිබ්බ මේ past එකේ අපේ තිබ්බ අතීතයේ වෙනසක් අපි imagine කරනවා. And the different result of that change. ඒ change එක නිසා සිද්ධ වෙච්ච වෙනස් change එකක් result එක විදියට අපි බලාපොරොත්තු වෙනවා. අපේ යම්කිසි past situation එකක් වෙනස් වුණා නම් කියලා අපි හිතනවා සහ ඒ වෙනස අපි මෙතන third conditional එකෙන් පෙන්නනවා සහ ඒ වෙනසත් එක්කම මේ අතීතයේදී යම්කිසි දෙයක් වෙනස් වෙන්න තිබුණා අන්නේ වෙනස නිසා යම්කිසි තව result එකක් වෙනස් වෙන්න තිබුණා කියලා අදහසින් අපි third conditionals use කරනවා. example sentences වලට ගියාම ඔයාලට තවත් පැහැදිලි වෙයි. For example, if I had known, I would have told you. If I had known, මම දැනගෙන හිටියා නම්, if I had known, I would have told you. මට ඔයාට ඒක කියන්න තිබුණා. Next example, if I had been sick, I would have met the doctor.
if I had been sick මම ලෙඩ වෙලා හිටියනම් මම අසනීප වෙලා හිටියනම් I would have met the doctor මට ඩොක්ටර්ගෙන් බේත් ගන්න තිබුණා. මෙතනදී met අපි meet කියන ක්‍රියාපදයේ past participle එක විදිහට තමයි met අරගෙන තියෙන්නේ. ඩොක්ටර්ව හමු වෙනවා කියන අදහස නෙමෙයි. meeting a new person කියන අදහස නෙමෙයි. meeting a person යම්කිසි පුද්ගලයෙක් හමු වෙනවා කියන අදහස නෙමෙයි මෙතන තියෙන්නේ. ඩොක්ටර්ව හම්බෙලා මට බෙහෙත් ටිකක් ගන්න තිබුණා කියන අදහස තමයි මෙතන meet the doctor කියලා තියෙන්නේ. structure එක ගත්තාම if clause එකේ if එකත් එක්ක past perfect එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ independent clause එකේ subject එක තියෙනවා. ඊට පස්සේ would have අරගෙන තියෙනවා. would have වලට පස්සේ අපේ verb එකේ past participle එක third form එක තමයි අරගෙන තියෙන්නේ. ඉතින් අද lesson එකේදී මම ඔයාලට දුන්නේ මේ conditionals ගැන overall analysis එකක් හැම conditional එක ගැනම පුංචි description එකක් එක example sentences කීපයක් විතරයි දුන්නේ. හැබැයි අපිට පුළුවන් තව මේ conditionals ගැන ගැඹුරින් ඉගෙන ගන්න. ඔයාලට මොනවා හරි conditional එකක් ගැන ගැටලු තියෙනවා නම් පහළ comment section එකේ comment කරගෙන යන්න. එතකොට මට ගොඩක් අය request කරලා තියෙනවා නම් මෙන්න මේ conditional එක අරගෙන තවදුරටත් උගන්වන්න කියලා අපිට තව conditional video එකක් කරන්න පුළුවන්. So guys, that's it for today's lesson. Bye. See you soon in my next videos. Lots of love for you.